හරි කට්ටියම එකතු වෙලා බේක් පොටේටෝ හදමු. හරි. අලගෙඩි අරගන්න හොඳට සුද්ධ කරගන්න කියන්නේ හොද ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙකට කපා ගන්න. මැදින් පොඩි ඉන්සර්ට් එකක් ගහලා මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් බොයිල් කරගන්න. එහෙම නැත්නම් oven එකේ දාලා බේක් කරගන්න. මේ ක්‍රම දෙකම හොඳයි. සහ ලේසි. හරි. අපි ඉස්සෙල්ලා මේ විදිහට වතුර එකතු කරලා කට්ටිය බේක් කරනවා. අනිත් කට්ටිය බොයිල් කරගන්නවා. කොහොම හරි ඒ අතරේ ඔයගොල්ලන්ට පුළුවන් ලූණු ගෙඩියක් පුංචියට කපා ගන්න ඕනේ. හරිද? ඔව් ඊට වගේම මේ තියෙන්නේ බේකන්. ඔයගොල්ලන්ගේ ගෙදර බේකන් නැත්තම් තියෙන දෙයක් දාන්න පුළුවන් ෆිලිං එකට. ඒකේ කිසි ගැටලුවක් නැහැ. ඉතින් තඹගත්තු අලගෙඩි මෙන්න මේ විදියට පුංචියට කපාගත්තු ඒවා ටික සම්පූර්ණයෙන්ම මැදේ සම්පූර්ණයෙන්ම අයින් කරා. අයින් කළා ඉතුරු වෙච්ච අල ටික හොඳට මෑෂ් කරගත්තා. පට්ටනේ සිපිරි. ඊට පස්සේ අර බේකන් ටිකයි ලුණු ටිකයි දාලා හොඳට කවලම් කරගෙන ටොමාටෝ සෝස් ටිකක් දාගත්තා පුංචි පොට් එකකට. දාගෙන ඉවරලා ඒක අර තඹගත්තු අලවල ගෑවා. කොහොමද ඒක? පට්ටනේ සුපරි. හරි ඊට පස්සේ මේ විදියට එකතු කරලා ෆිලිං එක දාලා චීස් පොඩ්ඩක උඩින් දැම්මා. ලංකාවේ ඔයගොල්ලන්ට චීස් නැත්නම් චීස් නැතුව මේක කරන්නත් පුළුවන්. හරි තියෙනවා නම් එහෙමයි. ඉතින් මේ විදියට ෆිලිං එක පුරවලා හොඳට උඩින් ආයි ටොමාටෝ සෝස් ටිකක් ගාලා අමතක කරේ නෑ ගෙදර තිබුණු චීස් පොඩ්ඩක් මේ විදියට යන්තම් සන්තම් කියලා ගෑවා. දාඩි ඉවරලා ඊට පස්සේ oven එකට දැම්මා සෙන්ටිග්‍රේඩ් අංශක 200ට විනාඩි 5ක් 8ක් කාලයක්. එච්චරයි සුපිරිනේ. එල කිරි එනං කට්ටිය සෙට්ටලා නියමයට හදා